ඉතින් අදත් මං ගෙනාවේ මගේ මේකප් බෑග් එකේ මොනවද තියෙන්නේ කියලා. අන්න ඉතින් බලමු. මෙන්න මේ චූටි දේවල් ටික තමයි මගේ මේකප් බෑග් එකේ මං තියන් ඉන්නේ. මගේ මේකප් බෑග් එකට මං තෝරගත්තේ මෙන්න මේක. මේක මං හිතන්නේ මම ගත්තේ KCC එකෙන්. වැඩි ගාණක් වුණේ නෑ. රුපියල් 800 ගාණකට වගේ ඕක ගත්තේ. මම ගොඩක් ආවේ මේක. තේනවනේ පැච්චකුත් තියෙනවා. මෙන්න මෙහෙම තමයි ඉතින් මේ බෑග් තියෙන්නේ. බෑග් එකක් තෝරගෙන ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ වගේ හොඳට අරන් යන්න පුළුවන්. ඒ කියන්නේ පහසු බෑග් එකක් තෝරගන්න පොඩි බෑග් එකක්. ඉතින් මේක හරියට පහසුයි උඩ හැන්ඩල් එකක් තියෙන නිසා. ඉස්සෙල්ලාම තියෙන්නේ මගේ යාළුවෙක්ගෙන් මට හම්බුණා මෙන්න මේ මේකප් පැලට් එක. මේකේ තියෙනවා පවුඩර් තියෙනවා, බ්ලෂස් තියෙනවා, තව ලිප්ස්ටික් තියෙනවා. සාමාන්‍ය නිකන් උඩින් ගාගෙන යන්න ඇතර මේක හොඳයි. පහසුවෙන් අරන් යන්නත් පුළුවන්. ඉතින් මම මගේ මේකප් බෑග් එකේ දාගෙන තියාගෙන ඉන්නවා. මේ වගේ අයි ෂැඩෝස් කලර්ස් ටිකක් වැඩිපුර තියෙනවා. එතකොට මේ යට තමයි ලිප්ස්ටික් තියෙන්නේ. යට ඔක්කොම තියෙන ලිප්ස්ටික්. තව චූටි බ්‍රෂ් වගේක් ඇවිල්ලා තියෙනවා. මෙතන පවුඩර් දාන මේ ස්පොන්ජ් එක. ඒක මගේ නැති වෙලා. මේ තියෙන්නේ මූණට ගාන පවුඩර්. මේ තියෙන්නේ ඔක්කොම බ්ලෂස්. මේ කොනේ තියෙන එක නම් මම හිතන්නේ කොන්ට්‍රෝල් කරන්න තියෙන්නේ. අනිත් ඔක්කොම තියෙන්නේ අයි ෂැඩෝ. ඉතින් ඔන්න මේකත් මම මේකෙම දාලා තියාගන්නවා. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ ෆවුන්ඩේෂන් එක. මේක MAC එකේ ෆවුන්ඩේෂන් එක. මේක තමයි මගේ ස්කින් ටෝන් එකට හරියන්නේ. මේකේ නම්බර් එක මං හිතන්නේ මේ තියෙන්නේ නම්බර් 20 කියලා. ඒක වෙන්න ඕනේ. පේනවද දන්නේ ඔයාලට. ඒක ඔයාලගේ ස්කින් ටයිප් එක අනුව තෝරගන්න ඔයගොල්ලෝ ගන්න ෆවුන්ඩේෂන් එක. මේක තමයි මම දැනට නම් පාවිච්චි කරේ. වරදක් කියන්න බෑ. ඒත් මම ඉස්සරහට හිතන් ඉන්නවා පැන්කේක් ෆවුන්ඩේෂන් යූස් කරන්න. මොකද ලික්විඩ් ෆවුන්ඩේෂන් මගේ හැමදාම හරියන්නේ නැහැ කියලා මට හිතෙනවා. මොකද මට තියෙන්නේ ඔයිලි ස්කින් එක. ඒ නිසා. ඊළඟට මේ තියෙන්නේ මගේ කාජල් එක. මේකේ බ්‍රෑන්ඩ් එක නම් ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකක් නෙවෙයි. මම නිකන් ගත්ත එකක්. හැබැයි ඒකේ වරදක් නැහැ. මම හැමදාම කාගෙන යන්නේ මේක තමයි. එතන මේකට වැඩි ඕගොල්ලෝ ලේසි අර පෙන් එක ගත්තා නම් මේ තියෙන මගේ අයිබ්‍රෝ පෙන්සිල් එක මම ගත්තේ තව දුඹුරු පාට. මොකද කළු පාට දැන් වැඩි පාවිච්චි කරන්නේ නැහැ නේ. ඒක නිකන් ආටිෆිෂල් වගේ කැතයි ඒ නිසා. මේකේ මෙනවා උල් ගන්න අපිට ෂාප් කරගන්න කට් එකකුත් එක්ක මෙන්නේ. ඉතින් ඔන්න ඕකත් තියන් ඉන්නවා. ඊට පස්සේ ඔන්න මගේ මස්කාර එක. ඒකත් මිස් රෝස් එකේ. ඒකත් හොඳයි වරදක් නෑ. ඔයගොල්ලෝ මස්කාර ගනිද්දී අනිවාර්යෙන් ඇරලා බලලා ඇතුලේ තියෙන ලික්විඩ් එක ගල් වෙලාද නැත්ද එහෙම කියලා බලලා ගන්න. මොකද මම කලින් ගත්ත එක හයි වෙලා තිබ්බා. මේ වගේ ටූල් එකක් තියගෙන අයිබ්‍රෝ හදන්න. බ්‍රෂ් එකයි පීරන්නයි. ටිකක් තියන් ඉන්නවා. ඊට පස්සේ තියන් ඉන්නවා මගේ මේ පවුඩර් බ්‍රෂ් එක. ඔයගොල්ලෝ පවුඩර් බ්‍රෂ් එකක් තෝරගන්නත් ඔන්න මේ වගේ ටිකක් අර ෆ්ලෆි ගතිය තියෙන හොඳට මේ ස්ප්‍රෙඩ් වෙලා යන්න ගන්න පුළුවන් බ්‍රෂ් එකක් තෝරගන්න. මූණ හීරෙන්නේ නැති ඒවා. මේ ඉතින් මගේ බ්ලෂර් පැලට් එක. බ්ලෂර් එකක් ඉතින් ඕනමනේ මේකේ. මම මේ පාට තුන තෝරගත්තේ. මේ තුන කොහොම ගෑවත් ලස්සනයි.
අපිට මේ තද කල එක දකුණු පැත්තේ තියෙන එක කොන්ටුවර් කරන්නත් යූස් කරන්න පුළුවන් තදයි. අනිත් දෙක නම් බ්ලෂර් වලට තමයි හොඳ. ටීකට මං හරිම ආසයි. ගොඩාක් රතුත් අර වගේ නැහැ. ලස්සනයි ගෑම. ඉතින් ඊළඟට මගේ ලිප්ස්ටික් තියෙනවා. දැනට මම මේ බෝඩින් එකට ගෙනල්ලා තියෙන්නේ ලිප්ස්ටික් 3යි. මේ පාට තුන තමයි මේ. මේක ටිකක් රතු පාට වැඩි එකක්. මේක මං ගත්තේ ගාල්ලෙන්. මෙන්න මේ පාට. ඒකට ලස්සනයි. මං සාමාන්‍ය තදට නෙවෙයි ගාන්නේ. ඕක ලාවට තමයි ගාන්නේ. ඊට පස්සේ මේ ඕරිෆ්ලේම් එකෙන් ගත්ත එකක්. මේක නම් ගොඩක් ගෑව නොගෑව වගේ එකක්. ඇත්තටම මේ පාටටම වගේ තියෙන එකක්. ඒකටත් මං හරි ආසයි. මං ගොඩක් ආසයි මේ ෂයිනින් ගතියට තියෙන ගොඩක් කැපිලා පේන්නේ නැති පාටවල වලට මේ තියෙන්නේ. ඒක හරිම ලස්සනයි. රෝස පාට. මේ තියෙන්නේ ඒ වගේ කලර්ස් වලට තමයි මම කැමති. ඊළඟට තියෙන්නේ ඒකත් මම ළඟදී ගත්ත එක. ඒකත් අර කලින් එකට සමාන පාටක් තියෙන්නේ. ඒ වුණාට මේක මේ නිකන් ලික්විඩ් වගේ තියෙන්නේ. මෙන්න මේ වගේ. ඒකත් හරිම ලස්සනයි පාට. කියන්නේ ලිප්ස් දෙක අර වේලෙන්නේ නැතුව හොඳ මොයිස්චර් ගතියට ෂයිනි තියෙනවා. ඊළඟට මම ගාව තියෙනවා බියුටි බ්ලෙන්ඩ් එකක්. මේක ගොඩක් හොඳයි මේ මම ෆවුන්ඩේෂන් ගන්න. හැබැයි ඊට වැඩිය මට මගේ අනිත් ස්පොන්ජ් එක තමයි කම්ෆර්ටබල්. මෙන්න මේක. ඔගොල්ලෝ ස්පොන්ජ් එක තෝරගන්නදී ඔගොල්ලන්ට පහසු අතට හොඳට අර සෙට් වෙන වගේ මෙයා තෝරගන්න. ඉතින් මගේ මේකප් බොක්ස් එකේ මෙන්න මේ වගේ චූටි බොක්ස් එකක් තියන් ඉන්නවා. ඒකේ උණු යතුරු කට්ටක්, තව කොණ්ඩේ ගහන්න කට්ටක්, හදිසියකට ඊට පස්සේ යතුරු කටු, මොනවාද කොණ්ඩ කටු, ඒ වගේ ඉතින් දේවල් දාලා තියන්න ඕන. චූටි බොක්ස් එකකුත් දාලා තියෙනවා. ඉතින් මොන දේවල් ටික තමයි මගේ බොක්ස් එකේ නම් තියෙන්නේ. ඉතින් අඩුපාඩුවට කියලා මොනවද නැත්තටම මම පාවිච්චි කරන්නේ ඔච්චරයි. මහ ලොකු මේකප් කරන්නේ නැහැ මම. ඉතින් ඔය ටික ඔන්න මම දාගන්නවා. මම ටිෂු ටික තියාගෙන ඉන්නවා. මොකද මේකප් කරද්දී ඕනම වෙනවනේ. හදිසියවත් වැඩි වුණොත් අයින් කරගන්නවත් ඒ වගේ දෙයකට. ඉතින් ඔන්න අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මම කලින් කිව්වා වගේම කමෙන්ට් එකක් දාලා තියන්න. ඇත්තටම කලින් වීඩියෝ එකේ මොකක් හරි ප්‍රශ්නයක් වෙලා තියෙනවා. කමෙන්ට්ස් ඕෆ් වෙලා තිබ්බා. ඇත්තටම ඒකට මට සමාව වෙන්න. මේකෙදි ඔන්න ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න පුළුවන් ඕන දෙයක්. ඉතින් ඔයාලත් මේ වගේ චූටි මේකප් බෑග් එකක් තියාගන්න. මොකද ඉතින් හදිසියට අටක් ගාලා කරගෙන යන්න එතන පහසුයි. බෑග් එකක් පාවිච්චි කරන එක දේ කියන්නේ අපිට ඕන දේවල් එකම තැනක තියාගන්න පුළුවන් නිසා. ඔන්න ඉතින් ඊළඟ වීඩියෝෙන් ආයි ඉක්මනට හම්බෙමු. Change my mindset, meditate. It's pretty cool that I'm alive and have better days. I could walk, see, hear, I should